මෙම පාඩමෙන් මා ඔබට උගන්වන්නට යන්නේ Microsoft Outlook ඉන්ටර්ෆේස් එක පිළිබඳවයි. ඔබ Microsoft Outlook ඕපන් කරගත් විට ඔබට ලැබෙන්නේ මේ ආකාරයේ ඉන්ටර්ෆේස් එක. මෙහි ප්‍රධාන වශයෙන් ඔබට ෆයිල් මෙනු එක දැක ගැනීමේ හැකියාව තිබෙනවා. ඊට අමතරව home ribbon එක, send and receive ribbon එක, folder, view, add-ins යන ribbons දැක ගැනීමේ හැකියාව තිබෙනවා. ඊට අමතරව ඔබට මෙම වම්පස ප්‍රදේශෙහි mails වලට අදාළ folders, calendar එක, contacts, tasks යන කොටස් 4කින් සමන්විත වෙනවා. default view එක වශයෙන් mails සමන්විත වෙනවා. ඊට අමතරව minimize, restore සහ close යන බටන් වලින් සමන්විත වෙනවා. මෙම ස්ථානයෙන් default වශයෙන් send and receive බටන් එකෙන් සමන්විත වෙනවා. send and receive බටන් එක භාවිතයෙන් ඔබට කුමක්ද කරගත හැක්කේ යන මා ඉදිරි පාඩම්වලදී උගන්වන්නම්. ඊට අමතරව මෙම arrow එක මත ක්ලික් කර ඔබට customize quick access toolbar එනම් මෙම ස්ථානයේ ඔබට දිස්විය යුතු බටන් වීව් කර ගැනීමේ හැකියාව තිබෙනවා. උදාහරණයක් වශයෙන් ඔබට save as බටන් එක අවශ්‍ය නම් ඒ enable කර ගැනීමේ හැකියාව තිබෙනවා. remove කිරීමට අවශ්‍ය නම් ඒ remove කර ගැනීමට හැකියාව තිබෙනවා. ඊට අමතරව මේ බටන් එක භාවිතයෙන් ඔබට ribbon එක expand සහ collapse කර ගැනීමේ හැකියාව තිබෙනවා. සහ මෙම ස්ථානයේ help බටන් එකකින් සමන්විත වෙනවා.